අද ලෙසන් එක simply because කියලා කියන්නේ අපි අමුවටම කියද්දී මේ කතා කරද්දී පලියටම කියලා. ඒ කියන්නේ හින්දාම ලිඛිත භාෂාවේ නම් නිසාම කියලා කියනවා. පලියටම හින්දාම කියලාත් එනවා. මේ දෙකෙන්නේ කතා කරද්දී අර අමු ගතියට එද්දී මේ දෙකෙන් නැත්තම් නිසාම කියලා තියම අර මේ ලිඛිත රයිටින් වලගෙදී ඒක තමයි දැන් අපි ගොඩාක් භාවිත කරන ස්පෝකන් නේ. එතකොට පලියටම simply because කියලා එනවා. අපි බලමු වාක්‍යයක් හදද්දී කොහොමද මේක භාවිතයට ගන්න කියලා. හරිද? භාවිතා කරන අවස්ථාව කොහොමද කියලා බලමු. පලියටම. ගොඩාක් දුරට මේක තමයි එන්නේ මේ පලියටම කියන එක තමයි එන්නේ. හරි. He is rich. What is the meaning of this? He is rich. He is rich mean in sinhala ඔහු ධනවත්. අපි අමුවට කියන්නේ අර ඔහු පොහොසත් කියලා. ඔහු පොහොසත්. දැන් මේ simply because එක apply කරනවා මෙතෙන්ට. මේ මුලට දාන්න ඕන නා. simply because he is rich. ඔහු ධනවත් ඌ පලියටම ඔහු ධනවත් නිසාම කියන්නේ අර කියන්නේ මිනිහා ධනවත් වෙච්ච මිනිහා පොහොසත් වූ පලියටම එහෙම මිනිහා පොහොසත් වූ පලියට simply because he is rich පලියටම අපි ඔහුගේ වහල්ලු වෙන්න ඕනේ නැහැ කියලා කියනවා. නොවිය යුතුයි කියලා කියනවා. හරි. we must not be his slaves. We must not be his slaves. Slaves mean wahallu. ඔය දේශපාලනේ කතා කරද්දි මේ දවස්වල හිතෙන වහල්ලු කියන්නේ එක එක අර පක්ෂයට කඩේ යන කට්ටිය වහල්ලු. his slaves. We must not be his slaves. අපි ඔහුගේ වහල්ලු නොවිය යුතුයි කියන්නේ අර ලිඛිත භාෂාවේදී අමුවට කියන්නේ වෙන්න ඕනේ කියන එක. simply because he is rich we must not be his slaves. මිනිහා පොහොසත් වූ පලියටම අපි මිනිහාගේ වහල්ලු වෙන්න ඕනේද? වහල්ලු වෙන්න ඕනේ නැහැ කියලා කියනවා. අන්න ඒක තමයි අමු ගතියට ගන්න. ස්පෝකන් එකේ ඒක තමයි අප් කරගන්න ඕනේ. එතකොට තමයි ෆීල් එක එන්නේ මේක දාන්නේ කොතෙන්ද කියලා. ඒකයි මේකේ වැදගත්කම නැත්නම් අර ලිඛිත භාෂාවේ එහෙම when to use කියන තැන අර කොතෙන්ද භාවිතා කරන්න කියන එක එච්චර මෙයා වෙන්නේ නැහනේ. ඒකයි මේ අමුවෙන්ම තියෙන එක ගන්න ඕන. right. next one. මෙහෙම එකක්. he told කියන්නේ ඔහු කිව්වා. මිනිහා කිව්වා කියන එක. එයා කිව්වා කියන. simply because දාන මුලට. simply because ඔහු කිව්ව පලියටම කියලා එනවා ඔන්න දැන්. ඔහු කිව්ව පලියටම කියලා එනවා. ඔහු කිව්ව පලියටම should we do නැත්නම් should we work අපි කරන්න ඕනේද? ඔහු කිව්වා හින්දාම අපි වැඩ කරන්න ඕන දන්නේ වගේ. simply because he told should we do අපි කරන්න ඕනේද? කරන්න ඕනේද? එහෙම තමයි. මිනිහා කිව්ව බලෙන්ම කරන්න ඕනේද? කළ යුතුද? වැඩ කළ යුතුද? අන්න ඒ අයිඩියා එක තමයි මේ simply because එකේ. right. more example. තව ටිකක් බලමු. හරි ලේසි මේක. simply because apply කරගන්න කතා කරද්දී එතකොට ලේසි. right. next one. The president compelled her කියලා කියනවා. The president ජනාධිපතිතුමා compelled her compelled කියලා කියන්නේ බල කරා her ඇයට බල කරා. president compelled her. The president compelled her. president බල කරාලු කාටද? මේ එයාට. එයා කියන්නේ අපි දන්නේ කවුද කියලා. ඇයට
ඇයට මුලට දානවා simply because හරි simply because හරි simply because the president compelled her ජනාධිපතිවරයා එයාට බල කරපු පලියටම කියලා කියනවා. හරිද? the press එක අර මුද්‍රණාලය නේ වහන්න ඕනේ නේද? වහන්න ඕනේ must not be close. must not be close. නේද? ජනාධිපතිවරයා බල කරපු පළියටම ඇයට ජනාධිපතිතුමා ඇයට බල කර පළියටම මේ මුද්‍රණාලය වහන්න ඕනේ නැහැ. simply because the president compelled her the press must not be closed. වහන්න ඕනේ නැහැ. වැඩ කරගෙන යන්න කියලා කියන්නේ. වැඩ කරගෙන යන්න. වහන්න ඕනේ නැහැ. මේ දවස්වලගේ ගොඩක් ඕකක් තියෙනවා නේද? ප්‍රෙස් එක ප්‍රශ්නනේ මුද්‍රණාලේ right. next one. නේම එකක් තියෙනවා. ඒකත් බලන්න. ඒකත් ඒ වගේම එකක් තමයි. ඒ වගේ. There are papers. හරි. කොළ තියෙනවා. හරිද? කොළ තියෙනවා. There are papers. දැන් මෙතෙන්ට දානවා. simply because කියලා දානවා. දැන් මොකද්ද? now what is the meaning of this? simply because there are papers. කොළ තිබු පළියටම තියෙන පළියටම simply because there are papers. කොළ තියෙන පළියටම right. next ඊළඟ එක හදා ගන්නවා. the election cannot be මැතිවරණ election cannot be done or අපි දාමු held හරි. පවත්වන්න බෑ. කොළ තිබ්බ කියලා බෑනේ. ඡන්දේ පවත්වන්න බෑ කියලා මැතිවරණය. ඒකයි මේ කියන්නේ. simply because there are papers the election cannot be done. the election cannot be held. පවත්වන්න බෑ. කොළ තිබ්බ කියලා හරියන්නේ නෑ රජෝ. මුද්‍රණාලේ වහලා ඡන්දේ තියන්න බෑ. ඉලෙක්ෂන් එක තියන්න බෑ right. මිනිස්සු කිව්ව පළියටම නේ. ඉස්සෙල්ලා හදනවා people told නැත්තම් demanded ඉල්ලනවා නැත්තම් requested ඉල්ලීම් කරන පළියටම simply because මේ මිනිස්සු කිව්ව පළියටම ඡන්දේ තියන්න බෑ. the election cannot be held. the election cannot be done. ඡන්දයක් තියන්න බෑ. සල්ලි ඕනේ නේ. සල්ලිත් එපේ. නැත්තම් බෑ. right. තව එකක් බලමු. මාර වැඩි වෙන්නේ. next one. එහෙම දාමු. you went ඔයා යනවා ගියා English class. ඔයා English class ගියා කියලා තියෙනවා. මෙතන දානවා simply because. simply because you went the English class. ඔයා English class ගියා කීය පළියටම කියලා. simply because you went in English class. you went the English class. English class කීය පළියටම you cannot speak. වාට speak කරන්න බෑ, කතා කරන්න බෑ. you cannot speak. English class යනවා. ගියාට වැඩන්න කතා කරන්න බෑ. English class ගිය පළියටම රජෝ කතා කරන්න බෑ වාට. simply because you go කියලා දාන්නත් පුළුවන්. went ගිය පළියටම future past එකක් දෙන්නත් පුළුවන්. present meaning එක දෙන්නත් පුළුවන්. simply because you go to the English class. ඔයා English class එකට ගියාට
ගිය පළියටම යන පළියටම you cannot speak. ඔයාලට කතා කරන්න බෑ. ඔන්නෝම තමයි මේ simply because. ඉතින් හොඳට ප්‍රැක්ටිස් කරන්න අල්ලගන්න සෙන්ස් එක ගන්න ඕනේ. ඉමේජිනේෂන් එකත් එක කතා කරන්න try කරන්න අමුවටම ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. එතකොට right.